සුබ දවසක් වේවා ආදර අම්මේ තාත්තේ දුවේ පුතේ. තවත් ලස්සන දවසක් සුන්දර දවසක්. අනිවාර්යයෙන්ම ඔබ කැමති වෙයි සුන්දර දෙයක් අහන්නත් උදෑසනනේ. ඉතින් මේ උදෑසන අපි හැමෝම ලහි ලැස්ති වෙනවා අපේ ප්‍රායෝගික ජීවිතේට යන්නට. අපිට පැවරිලා තියෙන හැම වගකීමක්ම ඉෂ්ට කරන්නට ලොකු ආදරයකින් ලොකු කැපවීමකින්. ඉතින් මං කැමති, මං දන්නවා මේක අහන්නේ, මම මේ කතා කරන්නේ අහන්නේ අපේ කතෝලික ක්‍රිස්තියානි සහෝදර සහෝදරු බැතිමත්තු පමණක් නෙමෙයි. මං දන්නවා සමහරලාට වෙනත් ගොඩාක් ආගම් වලට අයිතිය අපේ මේ මෙසේජ් එක ෂෙයා කරගන්නවා. ඉතින් මං පුංචි දෙයක් මං කියන්නම්. මට මේ ඊයේ පෙරේද මගේ දිසවනට ඇහිච්ච දෙයක්. මගේ යුනිවර්සිටි එකේ ඉන්නවා පොඩි යාළුවෙක් මාත් එක්ක. මේ මගේ චූටි යෙහෙලිය මට එක දවසක් කියනවා, සිස්ටර් මම ඉස්කෝලේ යන කාලේ චූටි කාලේ තමයි මං අද විවාහ වෙලා ඉන්න ඒ ස්වාමි පුරුෂයාත් එක්ක යාළුනේ ඉස්කෝලේ යන කාලේ. මොකද අපි දෙන්න මිශ්‍ර පාසලකට ගියේ. ඒ විතරක් නෙමෙයි, අපි එකම පන්තියේ හිටියේ. ඉතින් අපි හැමදාම මුණ ගැහුණා. අපි කතා කරගෙන යාළුනයි කියලා කියන්නේ ඉතින් ඉස්කෝලේ එකට ඉගෙන ගන්න එක තමයි. ඉතින් මෙන්න මේ යාළුකම හරි ගැඹුරු දෙයක් බවට පත් වෙලා ඒ වගේ ජීවිතයේ ජීවිත සහකාරී සහකාරයේ හැටියට දිනකදී මේ දෙදෙනා පත් වෙනවා, තෝරගන්නවා, තෝරලා පත් කරගන්නවා. ඉතින් මේ ගෞරවාන්විත අත්දැකීම තුළ මේ දිනේ හරි දක්ෂයි. මුරටුව යුනිවර්සිටි එකට ගිහිල්ලා පාස් අවුට් වෙලා අද PhD එකක් කරන දිනියක්. ඉතින් මෙන්න මේ දිනේ මට එක්තරා දවසක මෙලිම දෙයක් කියනවා, සිස්ටර් මගේ කැම්පස් එකේ ගොඩාක් යාළුවෝ හිටියා ආගමේ අය. ඒ ආගමේ යාළුවන් මුණ ගැහුණාට පස්සේ මට මගේ ජීවිතේ බද්ධ කරගෙන ගොඩාක් ආශ්‍රය කරගෙන කතා බහ කරන්න මුණ ගැහුණේ සිස්ටර්ව. නැත්තම් මම හැම වෙලාවෙම හිටියේ මගේ වෙනත් ආගම් පරිසරවල. මට එක දෙයක් මතක් වෙනවා, පුංචි කාලේ මට හැඟිච්ච දෙයක්, යුනිවර්සිටි එකේදී හැඟිච්ච දෙයක්. ඒ තමයි මම විශ්වවිද්‍යාලයට එන්නට ඉස්සෙල්ලා මම මගේ අද ස්වාමි පුරුෂයා හැටියට බාර අරගෙන තියෙන කෙනා, විවාහ වෙච්ච කෙනාව මම මුණ ගැහිලා නොතිබුණා නම් ඒ ආකාරයට මම අනිවාර්යයෙන්ම මගේ ස්වාමි පුරුෂය හැටියට තෝරගන්නේ, මගේ ලයිෆ් එක ගත කරගන්න to spend the rest of my life I will choose a Catholic. මම කතෝලික බැතිමතෙක්ව තමයි තෝරගන්නේ කියලා කියනවා. මට හරි සතුටකුත් දැනුණා ඇයි එයා මෙහෙම කියන්නේ කියලා. ඉතින් ගොඩක් දේවල් මම මේ හරහා අයත් එක්ක ලස්සන කන්වර්සේෂන් එකක් ගියා. ඔය ගොඩක් වෙලා කතා කර හිටියා ඔය සම්බන්ධව. ඉතින් මේ දිනේ කියනවා මම හරි ආසයි සිස්ටර්ස්ලාගේ ආගමේ තියෙන ප්‍රතිපත්ති වලට. සිස්ටර්ස්ලාගේ ආගමට මම ගොඩක් ආසයි. මම දන්නවා මං අදහන ආගම තුල මං කොහෙන්ද භක්තිකේ. මං ඒ දේවල් අකුරට ඉෂ්ට කරන කෙනෙක්. නමුත් මං දන්නේ ඇතුළාන්තෙන් තියෙන ලොකු ආශාවක්, ලොකු භක්තියක්, ගරුත්වයක් තියෙනවා ඔබේ ආගමට කියලා. මං ඒ මොහොතේදී හිතුවා මේ දිනේට එවැනි අත්දැකීමක් පළවෙනි වතාවට ලැබුණ විශ්වවිද්‍යාලේ. ඉතින් ඒ විශ්වවිද්‍යාලේ හිටපු අපේ කතෝලික දුවල පුතාලා මොනතරම් උතුම්ද කියලා මට හැඟුණා. ඒ දුවට මගේ යහළියට හැඟින තරම් මට මේ පුද්ගලයා මගේ ජීවිතේ හිටියේ නැත්තම් මම විවාහ වෙන්නේ අනිවාර්යයෙන්ම කතෝලික කෙනෙක් කියලා හැඟින තරමට සාක්ෂි දැරීමක් තිබුණා. විවාහ වෙලා ඉන්නේ කියලා හරිම හොඳයි, හරිම භක්තිමත්, හරිම ලස්සන හොඳ කෙනෙක්. එයා අගේ නොකරන හින්දා නෙමෙයි එහෙම කියන්නේ. නමුත් එයා අගේ කරනවා මේ කතෝලික ධර්මයේ තුල තියෙන දේවල්. එයා කිව්වා සිස්ටර්ස්ලා එක එක්කෙනාව කපලා දාන්නේ නැහැ, හරිය උනන්දුයි, හරිය ප්‍රෙෂියේටිව්, නිරන්තරයෙන්ම සමාව දෙනවා, හරිය ආදරෙන් පිළිගන්නවා, හැම වෙලාවෙම hina වෙලා ඉන්නවා, හරි සතුටින් සිස්ටර්ස්ලාට හැම වෙලාවෙම පාටි තියෙනවා. මෙන්න මේ වගේ ගොඩක් දේවල් කියාගෙන ගියා. ඉතින් රත්තරන් අම්මේ තාත්තේ දුවේපදී පුංචි ආරාධනය. ඔබත් පොඩ්ඩක් නැවතිලා හිතලා බලන්න. අපි ජීවත් වෙන්නේ ගොඩාක් ආගම් බහු ආගමික පරිසරයක. ඔබව දකින ඔබේ යෙහෙළියට යහළුවට හැඟෙයිද කතෝලික ධර්මය කියලා කියන්නේ මොනතරම් ලස්සන ධර්මයක්ද කියලා හැඟෙන ආකාරයට ඔබ ජීවත් වෙලා තියෙනවද? වෙලා තියෙනවනම් සවිනහන්සේට ස්තුතිවන්ත වෙන්න. ඒ වගේම තමයි එන පුංචි අභියෝගයක් හැටියට ගන්න මම සාක්ෂි දරන ජීවිතයක් ගත කරනවා. ඔබ සිල් දෙනාට ජේසුස් ස්වාමීන් වහන්සේගෙන් පිටයි.